ඔන්න ඉතින් යාළුවා YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. හරි. දැන් ඉතින් අද කියලා දෙන්න යන්නේ පොඩි දෙයක් ඔයාලා මේ දන්නවත් දේ දන්නේ නැති කට්ටියත් ඇති. හරි ඉතින් යන්නේ. දන්නේ නැති කට්ටියට තමයි මේ වීඩියෝ කොහොමවත් වැදගත් වෙන්නේ. හරි. හරි. ඕකේ. අද කරන්න යන්නේ වීඩියෝ එකකින් කියන්නේ Facebook එකෙන් කොහොමද වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්නේ කියන එක. හරි. ඔයාලා මුලින්ම යන්න ඕන ඔයාලා Google එකට. Google එකෙන් ඕපන් කරගන්න බ්‍රවුසර් එකක්. හරි. ඊට පස්සේ එතන ගහන්න SDDOWN. සර්ච් කරපුවම පළවෙනියෙන් එන ලින්ක් එක Facebook video download online. ඕක ක්ලික් කරගන්න. හරි. දැන් මෙතනින් තමයි වැඩේ වෙන්නේ. හරි. හරි. දැන් ඔක ඔහොම්ම තියලා ඔයාලා යන්න ඔයාලා Facebook එකට. හරි. Facebook එක ඕපන් කරලා දැන් ඔයාලා ඔන්න ඔය වීඩියෝ එක ටිකක් තියෙනවා. ඒ අපි පැය හතරක් අපි ලෝක ගණන් අදාළ නෑනේ. හරි, පල්ලෙහාට යන්න ඔයාලට මම වීඩියෝ ඩවුන්ලෝඩ් කරලා පෙන්නන්නත් එපානේ. හරි, යන්කෝ පල්ලෙහාට අපි. හරි, ඔහොම ගියාම සසර පතාගෙන යන කපල් එකක්. හරි, දැන් මේ වීඩියෝ එක අපි පොඩ්ඩක් පල්ලෙහාට ගිහිල්ලා එකෙක් වැඩිත් තියෙනවා. අපිට ඕක නම් අදාළ නෑ. ඒකත් ඕන නම් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මං කරන ස්ටෙප් ටික බලාගෙන ඔය Facebook එකේ හැම වීඩියෝ එකම ඩවුන්ලෝඩ් කරන්න තියෙන්නේ මේ විදියට විතරයි. හරි. ඕන නම් මෙතන වැඩක් අපිට ඕක ඕවර් නේ යන්කෝ පල්ලෙහාට. හරි, හරි, පල්ලෙහාට යන් යන්. නිදානේ තිබ්බ දේවල්. හරි. මේ වීඩියෝ එකට මුලින්ම ඔයා ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔතන යට තියෙන ඩොට් තුනක් වගේ අයිකන් එක උඩ ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ඔයාට එයි. ඒ කරාට පස්සේ ඔතනින් එනවා. හරි. ඔහොම ආවට පස්සේ ඔතනින් කොපි ලින්ක් කරගන්න. ලින්ක් එක කොපි කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලා ඕපන් කරගත්ත Google එකේ සයිට් එකට යන්න. සයිට් එකට ගිහිල්ලා එතන සර්ච් බාර් එක උඩ කොපි කරගත්ත ලින්ක් එක පේස්ට් කරගන්න. ඊට පස්සේ ඩවුන්ලෝඩ් කියන අයිකන් එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා ක්ලික් කරාට පස්සේ ඉතින් වැඩේ හරි. දැන් තියෙන්නේ ඔයාට ඕන ක්වොලිටි එකෙන් වීඩියෝ ඩවුන්ලෝඩ් කරන්න. මෙතන ඉතින් ක්වොලිටි එක කියන්නේ ඉතින්, Download video in normal quality, download video in HD quality. ඔයාලට HD download කරන HD, normal download කරන normal. මම නම් ඩවුන්ලෝඩ් කරන HD. හරි. හරි, ඉතින් ඔච්චර කරන්න තිබ්බ ඔතනින් ඩවුන්ලෝඩ් කරලා ඉවර පස්සේ ඔටෝම ඔයාලේ ෆයිල් වල ඩවුන්ලෝඩ් වෙනවා. හරි, එහෙනම් වීඩියෝ එක මෙතනින් ඉවරයි. හරිනේ. හරි, ඉතින් වීඩියෝ එක වැදගත් වුණා වගේ නම් ලයික් එකක්, කමෙන්ට් එකක්, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. හරි, ඉතින් අමතක කරන්න එපා. හරිනේ. එහෙනම් අදට ඉවරයි වීඩියෝ එක. හැමෝටම ජය වේවා.